සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමදෙනෙක්ටම. අද දවසේදීත් මගේ අලුත් vlog එකට ඔයාලා හැමෝවම ආදරෙන් පිළිගන්නවා. දැන් වෙලාව උදේ 6:40යි. දැන් තමයි මම නැගිට්ටේ. හැම දවසක්ම අලුත් දවසක්. ඒ අලුත් දවස සුබවාදීව අපි පටන් ගන්න ඕනි. මම නම් නැගිට්ට ගමන්ම මගේ වතුර බෝතලෙත් අරගෙන කුස්සියටයි යන්නේ. උදේම වතුර එකක් දීලා තමයි මම නම් වැඩ පටන් ගන්නෙ. මම මුලින්ම කරන්නේ මිදුලතු ගාන එක. ඉස්සරහ දොරත් ඇරලා ටිකක් වෙලා වටපිට බල ඉඳලා ඊට පස්සේ තමයි මම මිදුලතු ගාන්න යන්නේ. අපේ මිදුලට කුරුල්ලෝ සද්ද ගොඩාක් ඇහෙනවා. බලන්න ඔයාලටත් ඇහෙනවද කියලා. අපි පන්සල ළඟ ඉන්න නිසා පිරිත් සද්දෙත් ඇහෙනවා. ඔන්න මම නම් ඉතින් දැන් මිදුලතු ගානවා. ඉතින් ඇහෙනවද ඔයාලට චූම්පාන් යන සද්දෙත්? මගේ ගෙදර හැම වැඩක්ම කරන්නේ මම නම් හරිම කැමැත්තෙන්. අපි කැමැත්තෙන් කරනකොට ඒ වැඩේ කිසිම කරදරයක් කියලා හිතෙන්නේ නැහැ. අපේ ගෙදර ලස්සනට අස්පස් කරලා පිළිවෙල දකිනකොට හිතට එන ඒ සතුට කියලා නිම කරන්න බෑ. අපිට තියෙන ගෙදර ලොකුද පොඩිද කියන දේ නෙමෙයි අපිට වටින්නේ. ඒ ලොකු හෝ පොඩි හෝ ගෙදර හරිම ලස්සනට පිළිවෙලට තියාගන්නව නම් ඒක තමා අපිට වටින්නේ. මේ තමා ඉතින් මගේ පුංචි ගාඩන් එක. ඉතින් එන්නකෝ බලන්න මගේ යාළුවෝ මිදුලතු ගෑවට පස්සේ කොච්චර ලස්සනයිද කියලා. ඔන්න ඉතින් දැන් තියෙන්නේ මට ගේ අතු ගා ගන්න. මේ තියෙන්නේ මගේ සාලේ. ඊයේ සෙනසුරාදා. ඉතින් ඊයේ මම ඩීප් ක්ලීන් කරන දවස. මේ තියෙන්නේ වෝල්. මම කැමති ෆ්‍රී වෙලාවට ගොතන්න. ඉතින් ඊයේ ඩීප් ක්ලීන් කරපු නිසා අද මට ලොකුවට අස්පස් කරන්න දෙයක් නැහැ. ඊයේ මුළු ගෙදරම දූවිලි පිහදාලා මොප් කරලා හැමදේම ඉවර කරලායි තිබුණේ. ඉතින් අද තියෙන්නේ අතු ගාගෙන යන්න විතරයි. මේ මගේ කුස්සිය. ඔන්න අතු ගෑවට පස්සේ මම ජනෙල් ටික අරිනවා. අද හස්බන්ඩ් ළඟ ගෙදර යන නිසා මම සාලි ජනෙල් දෙක විතරයි ඕපන් කරන්නේ. වෙනදට නම් මම කෑම කාමරේ, කුස්සියේ, අපේ කාමරේ ඒ ජනෙල් සේරමත් ඕපන් කරනවා. අනිවාර්යෙන්ම අපේ සාලේ ගෙදර හැම තැනකටම මේ උදෑසන හිරු එළිය වැටෙන්නම ඕනි. ඊට පස්සේ අත් දෙකත් හොඳින් සෝදගෙන කලින් දවසේ රෑ සෝදලා තිබුණ පිඟන් කෝප්ප ටික අස් කරගන්නවා මම. හැම දවසකම උදේට මම මගේ කවුන්ටර් টොප් ටිකත් ක්ලීන් කරගන්නවා. මේක ඇතුළට තමයි මම අපේ මග්ස් ටික දාලා තියෙන්නේ. මේ ටිකත් ඉතින් හොඳින් වොෂ් කරගන්නවා උදේම. හලෝ good morning ඉතින් ඔයාලට. අද 2023 ජනවාරි 29 ඉරිදා හැම ඉරිදම මයි හස්බන්ඩ් ගෙදර යනවා.
මගේ උදේ වැඩ ටික මේ විදිහට තමයි ඉවර වෙන්නේ. දැන් ඉතින් වොෂ් එකක් දාලා තේ එකක් බීලා අපි ගෙදර යන ලෑස්ති වෙමු. ඉරිදා උදේට නම් මම ලොකු දෙයක් හදන්නේ නැහැ. මේ වගේ පොඩි දෙයක් තමයි අපි දෙන්න ඉරිදා උදේට කන්නේ. දැන් හස්බන්ඩ්ලගේ ගෙදර යන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඔන්න ඉතින් හස්බන්ඩ්ලගේ ගෙදර යන්න අපි පිටත් වුණා. හස්බන්ඩ්ගේ ගමනන් කිරාගාර. එයාලා මේ දකින්නේ බණ්ඩිරිප්පුව පන්සලයි පල්ලියයි. ඔන්න දැන් අපි හස්බන්ඩ්ලගේ ගෙදර ලං කරලා ඉන්නේ. ඔන්න මේ හස්බන්ඩ්ගේ ගෙදර. ඉතින් එනකොටම පොඩි නෑනනම් උයන්න ලෑස්ති වෙලා හිටියා. ද නංගි තමයි කෑම හැදුවේ. ටික නම් මාර රසට තිබුණා. ඒක බලන්න එකතුන ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කළේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් ආදරෙන් ඉල්ලනවා. උණ ගැහෙනකම් ගොඩක් ආදරේ.